Hi guys, back to YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. So අද අපි වීඩියෝ එකෙන් බලලා යන්නේ අපි අලුතින් ෆෝන් එකක් ගත්තා නම් මොන වගේ දේවල්ද ඉස්සෙල්ලාම කරන්න ඕනේ කියලා තමයි. So මේ වගේ tips 10ක් අද මම ඔයාලන් වෙතට ගේනවා. වීඩියෝ එක යන කලින් ඔයාලා තාපේ channel subscribe කරන්න නැත්නම් subscribe කරලා ඒ notification bell එක මන්න මම Instagram follow කරන්න, මගේ Facebook page එක like කරන්න. දැන් යන් වීඩියෝ එකට. අංක 1 ඔය ඔන්ලයින් එකේ දරාස් වෙන්න පුළුවන් මොනාරි ඕනම වෙබ්සයිට් එක වෙන්න පුළුවන්. ඔය ඇවිල්ලා ෆෝන් එකක් මිලදී ගත්තා නම් ඒ ෆෝන් එක ඩෙලිවර් වුණාට පස්සේ ඩෙලිවර් වෙන තැන ඉඳලා ෆෝන් එක අන්බොක්සින් කරලා ෆෝන් එක ඔන් වෙනකන් සියලුම දේවල් පටගත කරගන්න. ඒ කිව්වොත් මේ වලකටත් අපිට හැමෝටම දන්නවා අපි ඔන්ලයින් එකේ ඕඩර් කරවත් සමහර වෙලාවට iPhone 12 එකක් ඕඩර් කරත් ඒක ඇතුලේ ගඩොල් කැටයක් වුණත් තියලා එවන්න පුළුවන්. මම සාමාන්‍ය උදාහරණයක් හැටියට කිව්වේ මේ වගේ ගොඩක් Java අරන් අපි අතර සිද්ධ වෙනවා කියලා අපිට දන්නවා. So ඔයාලා ඉස්සෙල්ලාම ඔන්ලයින් එකේ ෆෝන් එකක් ඕඩර් කරා නම් ඒක ගන්න වෙලාවෙ ඉඳලා ෆෝන් එක boot up කරලා ඇතුළට යන වෙනකන් සියලුම දේවල් රෙකෝඩ් කරගන්න. ඔයාලට මොනවාද ප්‍රශ්නයක් ආවොත් ඒක තමයි proof එකක් හැටියට use කරලා අපිට claim කරගන්න පුළුවන් වෙන්නේ. So online එකේ භාණ්ඩයක් ඕඩර් කරොත් ඒක අනිවාර්යෙන් කරන්න. ඊට පස්සේ අපි ෆෝන් එක boot up කරගන්නවා. boot up කරනකොට අපිගේ ගොඩක් permissions ආනවා. අපි as වගේන agree එහෙම නැත්නම් yes ගාගෙන යනවා. එහෙම නෙමෙයි ගොඩක් අයට excitement වෙන්න පුළුවන් අලුතෙන් ගත්ත ෆෝන් එකක් කොහොම හරි ඉක්මනට use කරන්න පටන් ගන්න ඕනේ කියලා. ඉස්සෙල්ලාම අපි use කරන්න පටන් ගන්න කලින් ඒගොල්ලන්ගේ terms and conditions and agreements ඔක්කොම කියවලා බලන්න ඕනේ. අනවශ්‍ය දේවල් වලට ටික් වැටලා තියෙනවා නම් ඒවා untick කරන්න ඕනේ. සමහර broadwares වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ads play වෙන්න පුළුවන්. unwanted apps install කරන්නට ඒ permission එක ගන්න පුළුවන්. So ඉස්සෙල්ලාම කියවලා බලලා ඒක ඒ කියන්නේ agreement ඔක්කොම agree දෙන්න. Number 3 අපි කොච්චර දුරට ඇග්‍රීමන්ට් එක කියවලා බලලා අනිත් අවශ්‍ය නැති දේවල් අන්ටික් කරත් අපි ෆෝන් එක boot up කරලා ඇතුළට ගියාට පස්සේ කොහොමද unwanted apps අනිවාර්යෙන් ලොට් එකක් බලා ගන්න පුළුවන්. So ෆෝන් එක ඒ නිසා අපිට අවශ්‍ය දේවල් install කරාට පස්සේ ෆෝන් එක slow වෙන්න පටන් ගන්නවා. ඉතින්ලාම මේ වගේ unwanted apps තියෙනවා නම් uninstall කරලා දාන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය apps download කරගන්න පුළුවන්. ඒකෙන් අපේ ෆෝන් එකේ speed එකත් වැඩි කරගන්න පුළුවන්. So අනිවාර්යෙන් ඔය ෆෝන් එක ගත්තා නම් අනවශ්‍ය apps ඉස්සෙල්ලාම uninstall කරලා දාන්න. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ෆෝන් එක unbox කරලා boot up කරාට පස්සේ එකපාරටම පැය 8ක් 6ක් charge එකේ දාන්න ඕනේද? එහෙම කියලා නැහැ. ඔයා ෆෝන් එක boot up කරනකොට ඒ කියන්නේ on කරනකොටම 60කට වැඩියෙන් තිබ්බනම් අනිවාර්යෙන් ඔයාට use කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව 20ට අඩුවෙන් තිබ්බනම් අනිවාර්යෙන් 80ක් 75ක් වෙනකන් හරි charge දාලා ෆෝන් එක use කරන්න පටන් ගන්න. So එතකොට අපිට හොඳ user experience එකක් වගේම ෆෝන් එකකට refresh එකක් වගේ තියෙයි. So අනිවාර්යෙන් ඔයාලා 60කට වැඩියෙන් තියනවා නම් ෆෝන් එකේ charge එක ගන්නකොටම කිසිම අවුලක් නැතුව use කරන්න පුළුවන්. 20ට අඩුවෙන් තියනවා නම් අනිවාර්යෙන් charge එකේ දාලා use කරන්න පටන් ගන්න. හරි. ඊට පස්සේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අපේ පරණ ෆෝන් එකේ තියෙන datas මේකට transfer කරගන්න ඕනේ. So ඉස්සෙල්ලාම අපි මේක transfer කරගත්තට පස්සේ අපේ ෆෝන් එක මුළුමනින්ම use කරගන්නව නම් හොඳයි. ඒකට කරන්න ඕනේ පරණ ෆෝන් එකේ අවශ්‍ය contacts වෙන්න පුළුවන්, photos වෙන්න පුළුවන්, videos වෙන්න පුළුවන්. Gmail එකට දාලා Google Drive, photos OneDrive ඒ වගේ මොනාරි cloud based software එකට දාලා sync එක enable කරගන්න. ඊට පස්සේ අලුත් ෆෝන් එකෙත් ඒ Gmail එක දාලා log වුණාට පස්සේ අපිට අවශ්‍ය contacts, videos, photos ඒ ඔක්කොම ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඇවිල්ලා අපිට WhatsApp transfer කරන්න ඕන නම් අලුත් ෆෝන් එකේ sign in වෙන්න කලින් පරණ ෆෝන් එකේ සියලුම දේවල් backup කරගන්න. එහෙම backup කිරීම තුලින් අපිට අවශ්‍ය සියලුම chats මේකට ලබා ගන්න පුළුවන්. iPhone එකේ ඉන්න Android එකට හරි Android එකේ ඉන්න iPhone එකට හරි යනවා නම් ඒක වෙනස්ම විදිහටම කරන්න ඕනේ. So ඒකට අවදාලා YouTube videos ගොඩක් බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් ඒ විදිහට කරගන්න. මේකේට අලුත් ෆෝන් එකට sign in වෙන්න කලින් පරණ ෆෝන් එකේ තියෙන සියලුම chats backup කරගන්න. එතකොට තමයි මේක කරන්න පුළුවන් වෙන්නේ. අපේ කට්ටිය ගොඩක් දුරට කරන්නේ නැති දෙයක් තමයි ෆෝන් එක එකපාරටම boot up කරගෙන අවශ්‍ය දේවල් ඔක්කොම install කරාට පස්සේ software update පෙන්නුවත් software එක update කරන්න කියලා හැබැයි අපේ කට්ටිය කරන්නේ නැහැ. So අනිවාර්යෙන් ඔයා ෆෝන් එකක් අලුතින් මිලදී ගත්තා නම් software update පෙන්නනවා නම් අනිවාර්යෙන් කරගන්න. ඒ කිව්වොත් ඔයා ආපු අලුතෙන්ම මිලදී ගත්තා නම් ඒ UI එකේ තියෙන පුළුවන් කියන්නේ OS එකේ තියෙන සියලුම bugs ඒ update එකෙන් fix වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මුහුණ පාන්නට සිදුවෙන
විපාක වැඩි. ඒ කියන්නේ ගොඩක් කරදර වලට මුහුණ දෙන්න සිදු වෙනවා. එතකොට ෆෝන් එක එපා වෙනවා. අලුතින් ගත්ත ෆෝන් එකක් කියන ෆීල් එක නැති වෙලා අපරාධේ මේක ගත්තේ කියන ෆීල් එකටපත් වෙනවා. So අනිවාර්යෙන් ඔයාට software update එකක් ආවනම් ෆෝන් එක use කරනකොට සියලු apps install කරන කලින් chat ඔක්කොම backup කරන කලින් මේක අප්ඩේට් කරගෙන ෆෝන් එක යූස් කරන්න පටන් ගන්නවා. සෝ එතකොට ඒක ස්මාර්ට් මූව් එකක් හැටියට තියෙයි. ඊට පස්සේ අපි කරන්න ඕනේ දෙයක් තමයි අපේ ෆෝන් එකේ සේෆ්ටි එක, ඒ කියන්නේ ෆෝන් එක නැති වුණත් හොයාගන්න පුළුවන් විදිහේ ඇප් එකක් කියන Find My Device එකට අපේ ෆෝන් එක Gmail ඔක්කොම දීලා log වෙන එක. සෝ මේක පිළිබඳව මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකට අදාළ කාඩ් එක මම මේ හරියෙන් දාන්න. සෝ අනිවාර්යෙන් ඒක ගිහලා check කරලා බලන්න. මේකෙන් අපේ ෆෝන් එක නැති වුණා නම් suppose නැති වුණා නම් නැත්නම් අපිම කොහේ හරි මිස් කරලා ආවනම් මේකෙන් බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එක කොහෙද තියෙන්නේ, ළඟ තියෙනවා වුණත් රින් කරලා ඒක අපිට හොයා ගන්න පුළුවන් වෙයි. සෝ අනිවාර්යෙන් මේක අලුත් ෆෝන් එකක් ගත්තා නම් මේකට sign in වෙන්න. ඊට පස්සේ අපි ඇවිල්ලා තවත් safety measure එකක් තමයි කරන්න යන්නේ. හොඳ tempered glass එකක් වගේම හොඳ back cover එක use කරන්න. ෆෝන් එක ගන්නකොට මේ වෙනකොට ගොඩක් phones වල TPU case එකක් box එකේ මේ එනවා. ඒ TPU case එකත් හොඳ case එකක් දානකම් use කරගෙන ඉන්න. ෆෝන් එක case එකක් හා tempered glass එකක් නැතුව කිසිසේත්ම use කරන්න එපා. සෝ ඒක ඇවිල්ලා අපේ ෆෝන් එකට unsafe, ඒ කියන්නේ safe නැති දෙයක්. අනිවාර්යෙන් හොඳ tempered glass එකක් වගේම back cover එකක් use කරගන්න. suppose ඔයාගේ අත්වැරදි මේකේ ෆෝන් එක බිම වැටුණා, හොඳ tempered එකක් සහ back cover එක නිසා අපේ ෆෝන් එකේ ආරක්ෂාවක් තියෙනවා. කිසි අවුලක් වෙන්නේ නැහැ උඩ ඉඳලා බිම වැටුණා. ඊට පස්සේ ඔයා මිලදී ගත්ත ෆෝන් එකේ brand එකක් තියෙනවානේ, Xiaomi, Apple, Samsung, Oppo, Vivo මේ වගේ. ඒගොල්ලන්ගේ social media වල ඒගොල්ලන්ව follow කරන්න. එතකොට මේ ෆෝන් එක පිළිබඳ විවිධ updates, ඒගොල්ලන්ගේ next move, මේ ෆෝන් එක පිළිබඳ next move ඔක්කොම අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ විතර නෙමෙයි, මේ හා සම්බන්ධ මේ ෆෝන් එක හා සම්බන්ධ සීල්ම groups වලටත් එකතු වෙන්න. ඒ කියන්නේ Facebook groups වෙන්න පුළුවන්, Telegram groups වෙන්න පුළුවන්. ඒ වලටත් ඇඩ් වෙන්න. මොනවායි ප්‍රශ්නයක් ආවත් ඒ group එකට message එකක් දීම තුලින් අපිට හොඳ පැහැදිලි වීමක් එකෙන් ලබා ගන්න පුළුවන්. සෝ මේ වගේ දේවල් ඔයා ෆොලෝ කරා නම් ඔයාටත් හොඳ යූසර් එක්ස්පීරියන්ස් එකක් ලබා ගන්න පුළුවන් වෙයි. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා අනිවාර්යෙන් ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා මට සපෝට් එකක් දෙන්න. මතකත් ඔයගොල්ලන් මේ වීඩියෝ කැමති නම් ලයික් කරන්නත් අමතක කරන්න එපා. මාව සෝෂල් මීඩියාස් වල ෆොලෝ කරන්න. තවත් හොඳ වීඩියෝ හමු වෙනකම්